වීඩියෝ එකට පේන්නේ හිටියේ. එක්කෙනෙක් ලූණු කපනවා. අනිත් එක්කෙනා මේ මෙතන ඉන්නවා. මේ රෑ පුරා ඔබගේ හිතේ. තව දවසක හමු වෙමු. අපි අද හදන්න යන්නේ බොඩිමේ සව් කැඳ එකක්. මේ ආකාරයට තමයි මේ ආකාරයට තමයි අපි හදන්නේ. ඔයගොල්ලෝ බලාගෙන තියෙන්නේ. දැන් අපි යන්නේ ඒවා කන්න. දැන් අපි කමු, අපි රස බලමු. එක චෙෆ් කෙනෙක් තමයි මේ ඉන්නේ, ශවීනා. තව චෙෆ් කෙනෙක් ඉන්නවා අපිට. ඒ චෙෆ් තමයි මෙයා. ඊළඟ චෙෆ් හිරුනි. අපි දැන් යන්නේ කොහෙද? Yes, අපේ ඩිපාර්ට්මන්ට් එකට. අපි ගිහින් බලමු. නෑ කියපන්. Save the water කියලා. මං කිව්වේ save the water මෙතන නෙමෙයි ගහන්න ඕනි. අපි ලෙක්චර් ඉවර වෙලා යනවා. මොන කියලා? එනවා පෙනෙන වැස්සට කොහොමද කැම්පස් එක කියලා. හයි, මම බබාගේ අම්මා. මම කැමති ඩුවෙට්. මං බබාගේ සීයා. මං මට පාඩු ඉන්න දීපන්. බබා දුවෙක් වුණොත් හොඳයි. මම බබාගේ නැන්දා. මං බබාගේ පුංචි. මං හිතනවා ළමයා දුවෙක් වෙයි කියලා. මං බබාගේ චූටි නැන්දා. මං හිතන්නේ බබා පුතෙක්. මං බබාගේ යාළුවා. මං හිතන්නේ බබා කොල්ලෙක්. මං බබාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. මං කැමති බබාට. මං බබා, මං කැමති මෙයාට. තව මං හිතන්නේ එයා කෙල්ලෙක් කියලා. මේ ඉන්න බබාගේ අක්කයි නංගි මේ දෙන්න හරිම ලැජ්ජයි. මේ ඉන්නේ තාත්තා, බබාගේ තාත්තා. අර පාටියට ආපු තව කෙනෙක්. එයා යනවා. එයා යනවා.